ගෞරවනීය මහා සංඝරත්නයන් අවසර අපි අපේ හාමුදුරන් වුණාට ලැබී සීල සෝබන ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ අපවත් වීම නිමිති කරගෙන පවත්වන තුන් මාසයේ පිරිම නිමිත්තෙන් පවත්වන පින්කමට අපේ හාමුදුරන්ට ගෞරවයෙන් ආරාධනා කරා උන්වහන්සේ මේ අවුරුද්ද පුරාම හාරිය බහුලයි අපිට වේලාවක් දෙන්න ඉතාම අමාරුකම් මැද්දේ ඉතාම අපහසුයෙන් මේ මොහොත යොදාගෙන වේලාව වෙන් කරගෙන අපි වෙනින් මේ ස්ථානට වැඩම කරලා තියෙනවා චාරිත්‍රානුකූලව උන්වහන්සේට දෙහත් වටී පිළිගන්නලා ධර්ම දේශනාවට ආරාධනා කිරීම සඳහා අපේ දායක සභාව වෙනුවෙන් තිලකරත් මහත්මයාට මම මතක් කරනවා ආරාධනා කරමි තෙරුවන් සරණයි සියලු දෙනාම ධර්මානුශාසනාව ශ්‍රවණය කිරීම සඳහා සුදුසු පහසු තැන්වලින් අසුන් ගන්න මහ පොළොව කැරකෙනවා ඉර වෙනස් වෙනවා එනිසා තද අවුව නොවැටෙන තැන්වලින් වාඩි වෙන්න දැන් හැවණ තිබුණාට විනාඩි 10ක් යනකොට තද අවුව එනවා ඊට පස්සේ කුලප් වෙලා ආට මෙහෙට පණින්න හදන්න නැතුව හැවණ තියෙන තැන්වලින්ම වාඩි වෙන්න මේ බොමාලුවේ ඉඩ තියෙනවා ගොඩක් බොමාලුවේත් වාඩි වුණා එහා පැත්තෙන් එ බොමාලුව තියෙනවා මේ දෙවොලෙත් තියෙනවා ඉඩ දෙයියෝ එක්ක ඉන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඒත් හොඳයි සාදුකාරයක් පවත්වන්නක පංචශීලයේ සමාදන් වීම සඳහා සියලු දෙනාම නමස්කාරය කියන්න සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි තුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාර වේරමණී සික්ඛාපදං සමාදියාමි
sawada virmani sikkhapadang samadhiyami. Sura miraya majjapama dattana viramani sikkhapadang samadhiyami. Sadhu kiyanna. Samanta Chakravalesu Atra Gacchantu Devata Saddhammam Muni Rajasse Sunantu Sagga Mokkadang Dhamma Savana Kalo Ayam Badanta Dhamma Savana Kalo Ayam Badanta Dhamma Savana Kalo Bhagavato arahato sammā sambuddhassa namo tassa Bhagavato arahato sammā sambuddhassa namo Bhagavato arahato sammā sambuddhassa Atte kacchāni pāpakāni kamma samādhānāni Gati sampatti pati balani navi pacanti atte kacchani papakani kamma samadhanani upadi sampatti pati balani navi pacanti atte kacchani papakani kamma samadhanani Kala sampatti pati balani na vipacchanti atte kacchani papakani kamma samadhanani Siddhartha Bodhisattvan vahanse buddhatve labanna veeriya karana velave dasamara senawa budhu wenna dennathuwa badha keruwa Ewagi me loke honda weda karanna hari amaru. Sambhadaka ena. Sobadama hari kemathi papayata. Enisa minissuma thallu karanne naraka adiyatama. Prajñavanteyo e naraka adiyen eliyata enna rada hada ganna. Ekata upakrama pawichchi karannawa. Hadisiye vipattiyen siddha weyai kaltiya danagenimane honda. Ehinda jenia kena tiela pi kere meten tasam bande kere kene ara kena ti unot meken ganne wada hada ganno ne te kudu ne ti unot kota mali bon kota mali ne ti unot pol pala danu ti kati ani dala tamba ganno nier molia tamba ganno sanora tamba ganno beli kadu tamba ganno beli mal tamba ganno අරගෙන නැත්තම් මේකෙන් වැඩේ අරගෙන තමන්ගේ පිරිමැහිම පිරිමහන්න වීරිය කරන්න ඕන. එහෙනම්
Acinti tampi bawati, cinti tampi vinasati, hitana deval wenna loke. Nohitana deval siddhavimata ati idakada wedi bævin. Sambhadaka jaya ganima tama minihage karyabhare. Ada dawase me viharasthane weda indala apawath wicca Lunuwattunawe Silasobana Nayaka Swamindrayanan wahansege temaspurna punyanumodana pinkama nimithi karagena siddha karunu labana dharmanusasanawa. Ratri welawak dennata avakasaya tibune neha. Mang avuruddema dina giya December maase bara gatta. Ada dawase dharma desanawa ratri eka bara gana tiyenne. Habaran pare hinukkiriyaw gamata. Samanya mage swabhavaya hinganne karagena tibunath rate rajjuru ewillla passe illuwath eka denna yama. Minihek mulin balaporottuwath tiyagena ahinsaka soodanamak kalata passe eka wenas karanna ba. Ada dawase loku paduwak mata tiyenawa me aapu gamane namuth karanna deyak nathi una man engalanta yanna dala tibune ada engalanta embassy ekata mage visa hadanna denna tibba dawasa egollo dena dawasata eka denna ona naththam bara ganne. Ada udah ata hamar tama di lagi. Ewa India aja, office sekarang ini India aja, apel Lanka aja nih, enggak lantai file nih kalau bosu di Lanka. Office sekarang nih, eh ukote, ek India aja ya wala India aja nganu meti aja kan, meh embassy endi na dulu nama, eten tegi illa, etik bar di illa dini da ganu. Namut dini ada udin mai kawe naskaran bom mahansi gata sudo tek keben langka ewa enewi e gamane enggalante gamane sieta anu name akume dana te cancel karna tiela dasa me akwi tere tiena hari ai te kiela wiswasa ne mam wasasan rendo ne ne apa. Ehinda mamme ilang maase Juli maase tamai engalante yanna daagena thiyenne. Mata behet yanna thiyenawa. Dharma desana 10kut thiyenawa. Namuth ekat wenas karanna una ape Kirti Jayanta hitapu OIC mahatthaya tamai Tennakon ayyat ekak katha wela meka danun dunne. Pitupanna beri kama nisawen එංගලන්තේට වඩා ලංකාව මට වටින නිසා මම මේ කාර්යභාරය අද දවසේ තෝරගත්තා. අනිත් එක අපවත් වෙච්ච නායක හාඳුරුව ශ්‍රී ලංකාවේ හිටපු පැහැදිලි පින්වත් ගුණවත් ශ්‍රේෂ්ඨ හාමුදුරුවරු අතරේ කෙනෙක්. දැන් එහෙම අය පහළ වෙනවා අඩුයි. මිනිස්සුන්ට කරුණාව දයාව මෛත්‍රිය සෙනෙහස ආගම දහම පිළිබඳව ආලය ආදරය ඇති ස්වාමින් වහන්සේලා දුර්ලභව පහළ වෙන්නේ ඉස්සර වගේ නෙවෙයි. දැන් කුලප්පුව හැදිච්ච අප්පලා වැඩි. ශාසන සෝබන ගති නැ. නායක හාඳුරු සීල සෝබන. සීලයෙන් සෝබන වෙනකොට ශාසනික වශයෙන් උත් සෝබනේ වෙනවා. ඒ නිසා ඒ උත්තරීතර ගතිගුණ තිබුණු නිසාවෙන් මට පිටුපාන්න නොහැකිකම නිසා අද දවසේ බොහෝ සම්බාධක මැද්දෙන් මේ අවස්ථාව තෝරගත්තා. ඔබ වෙනුවෙන් මේ ධර්මානුශාසනාව පවත්වන්නේ නායක හාඳුරුව ධර්මානුශාසනාව ශ්‍රවණය කරන්නට නැහැ. නායක හාඳුරුව මේ වෙනකොට සමහර විට උත්පත්ති ලැබලා මාස 3ක බබෙක් හැටියට ඇත. Mata hiten wahai, eki ane pingkal atto ikmaning utpati elabanwa, pingyati tanaka,
Naik handuru kala puni sambar dharma yangge baling, hamudru ita tada prajnya kvela, me manusia loke kohyari tanak ipadi lehati kela mata hiteno. Unahan sete me ping ganne enna ba. Unahan se ping balaganat ne. Attahi atta nonato kohinato parosya. Unahan se ke danagan hitiya tamanta tamange pihita misak. An pihitak naya kiyala. Kata unat tema. Api balagan hitiya ata pihita. Kagenwat tema pihita labenne. Taman tamamba hadagannu. Tamange gamana taman yannu. Para pennanda puluwang. Aran yannu ba. Ehinda gamana yanna taman mehesune nattang gamane ataramambena. Ehinda sansara gamana digui. Digu sasara gamane. Obata. Hambecce ke nawa tempolak me nawa tempole indala ilang ke nevatu mati anakota punne wanta nirogi kaik manasika saktiya ketiwa gihila filivela ketiwa jiwatela sasaragamana nima karanna viriya karanna utum avasthava sadhane karanu was me velave ati gauravaniya vihariya vartamana viharadi Pati ma sasana sahodara pandita hamduran wahanse podi hamduran wahanse la atulu satara perve dayakarakadin nayaka hamduran wenuen pavattanu labana punya anumodana kirime maha punya karme agra pale hatiyata me dharmanu sasanawa pavattanu laban budhu hamduru anudana wadaranawa pinnutuni me loke watinama Dhani annatar Shrestatam dhani tamai Me velave me deni Budhu amaduru anudana vadale Sabba dhanam dhamma dhanam Jinati kiyala Siyaluma dhaniyan paradava Jayaganne dharmaya dhani kiriyam Hetu tamai Jeevayak Jiwat karawanna te puluang kamati eno kama bima walut. Minihe gatot, minihawa jiwat karawanna puluang kama bima walut. Habai miniseku hati eda jiwat karawanda dharma yona. Nata miniha tirisanik eno. Samani sobhave eken, net. Me lunu atu nawe nadde. Lunu atu vela apu gamatu mukadde kiyana ne meke. Lunu atu lava kiyala kiyanne lunu atu vela apu gama. Ithin e lunu atu aavet athi minis kama vinasha karala tirisangata loke tirasanuntat wada pahalin inna aya athi. Aya nathi wenna ba. Mekat Lankawe kaelak inda man danna. Mang ehema kiyuwe minis kamata nigaha karanda neme pujjala charita walata nigaha karanda neme samanyen ballek wediviya paminichchi balliyak hara tamange Ruptiya sandaha, asavan pirimasa ganima sandaha, lingika karyayan sandaha, vena bellak pavichchi karanne. Wediviya paminichchi belliyakma vendo. Anith eka ritukale pahala vechchi belliyakma vendo. Gabini belliyak novendo. E wagema vayorudava Vayasgatava e avashyathavayan nodanena mattamata patvechi belliyak novendath ona. Me okkoma athare thoragatta galapenama belliyak samaga pamanakma tamange e avashyathavayan purane karagannawane balla. Namuth puta manusia loke ita lapati lamak ladariyage ladaruwage sita istri purusa bhedayakuth nane ape kala kanniyan
එහෙම ભેදේකුත් නැතුව මේ ලෝකයේ පහත්ම බාලම වැඩ කරන තිරච්ඡානගත සතුන්ටත් වඩා පල්ලෙහා මිනිස්සු ඉන්නවා. එක වසරකට මං හිතන්නේ සිය ගානක් වාර්තා වෙනවා අපේ ලංකාවෙන් විතරක් එවැනි බලු වැඩ කරපු අය. ධර්මයේ තමා පුතා ඒ තිරිසං ලකුණු මකලා මනුස්ස ලෝකයේහි මිනිසත් භාවයේ වටිනාකම හදන්නේ. ඔයාලා දන්නවා මේ ලෝකේ දෙවියන් පිළිබඳව බුදුහාඳුරෝ දේශනා කරලා තියෙනවා. ඒ දෙවියන් හැරුණු කොට පසුකාලීනව පහළ වෙච්ච දෙවියෝ ඉන්නවනේ. දැන් අපේ දේශේම දෙවියෝ ඉන්නවනේ. ගම්බාර දෙවිවරු, ඔය පුල්ලියාර දෙවියෝ, කතරගම දෙවියෝ, මහසෙන්, මින්නේරි දෙවියෝ. මහසෙන් රජුරවන්ට මින්නේරි දෙවියෝ කියන්නේ. මේ විදිහේ දෙවිවරු ඉන්නවා. ඒ දෙවිවරු කියලා අපි නිර්මාණය කරගෙන ඉන්නේ මිනිස්සු. මේ ලංකාවේ හිටපු පැහැදිලි සුන්දර ගති ලක්ෂණ තිබිච්ච මිනිස්සුන්ට මහත් සේවාවන් කරපු උතුම් ගති ලක්ෂණ තිබ්බ දෙවිවරු හැටියට සලකන මානව ලෝකය. මිනිස්සු බලාපොරොත්තු වෙනවන දෙවියන්ගෙන් සියලු දේ. ඒ සියලු දේ සපයපු මිනිස්සු තමයි ඔය දේවත්වයෙන් පුදන්නේ. ගම්වල හිටපු පූජනීය චරිත තමයි ගම්බාල දෙවිවරු වෙලා ඉන්නේ. ඒ වගේ මේ මනුස්ස ජීවිතේ පුතා දේවත්වයට බ්‍රහ්මත්වයට පත් කරන්නට පුළුවන් උත්තරම වස්තුවක්. තිරිසංගත ලෝකයට අපායට නිරයට නරකාදියට නොයන් ඒ උත්තරීතර භාවයේ ආරක්ෂා කරන වස්තුව ශ්‍රී සද්ධර්මය. අපි ඒ වුණාට ධර්මයේ ප්‍රයෝජනෙට ගන්න ධර්මයේ ප්‍රයෝජනෙට නොගන්නාකම නිසා අපි ගාව තියෙන මානව ලක්ෂණ වැඩුණු මානවයා කියන්නේ කාටද? මානවයා. මානවයා කියලා කියන්නේ වැඩුණු පිරිපුන් පෝසත් මානසිකත්වයක් ඇති තැනැත්තාට, හිත දියුණු කරන ලද තැනැත්තාට. හිත දියුණු කරන්න අපි ධර්මය ආශ්‍රය කරන නැතුව හිත පහත් මට්ටමට වැටිලා. හිත පහත් මට්ටමට වැටිච්ච ගමන්ම ගතයි වචනයයි දෙක පහත් වැඩ කරනවා. එන අවබෝධය ඇතිව තෝරා ගන්න ඕන මේ ලෝකේ අපිට වඩාත් වටිනා වස්තුව මොකක්ද කියලා. බුදුරජාණන් වහන්සේ ඒ නිසා යනුදැන වදාලේ සබ්බ දානං ධම්ම දානං ජිනාති. මේ ලෝකේ දෙන්න තියෙන උත්තරීතරම වස්තුව සද්ධර්මය. අනිත් දෙන දීමනාවන් ඔක්කොම පොඩි වෙලාවක් පැවතිලා කුණු වෙලා විනාශ වෙලා යනවා. මල බැඳිලා කැඩිලා බිඳිලා දිය වෙලා වැගිරිලා නැති වෙලා යනවා. හැබැයි සද්ධර්මය පාවිච්චි කරන්න පාවිච්චි කරන්න උපවැටෙන ලස්සන වෙන සුවඳ දැනෙන පෝසත් ප්‍රීතිමත් එවැගේම සැපවත් ජීවිත නිර්මාණය කරන නොනැසෙන සදාතනික උත්තරීතර වස්තුව සද්ධර්මය. පින්නතුනි, රැගෙන යා හැකි වස්තුවක් මරණයෙන් මතු. අනිත් සියලුම එව්වා තබා තියා යන්න ඕන. අනිත් ඔක්කොම තියලා යන්න එපා. දැන් අපේ ගල්කිරි ආගම මට උඩින් පන්තියේ හිටියා සමන් කියලා මල්ලි කෙනෙක්. ඒ සමන් මල්ලි ශ්‍රී ලංකා පොලිසියට බැඳිලා මේ පැත්තේ සේවය කරන්න ආපු වෙලාවක යාළු වෙලා මෙහේ අම්මණ්ඩි කෙනෙක් තමයි බැන්දේ. එවුන් දා ඉන්නවා මෙතන. එතකොට සමන් ආදරය කරපු වස්තුවනේ මේ ලංකාවෙම මෙහෙන් තෝරගත්තේ.
මෙවුන්දත් තෝරගත්තනේ අහුදුට සීමාවක නැතුව සමම්ව ඊට පස්සේ බබාලා තුන් දෙනෙකුත් ඉන්නවා දැන් සමන් මේ වස්තු වලට ආදරය කරන්න ඇතිනේ ගල්කිරි ආගම අර මහගේ පාළුවට වහලා මෙහෙ ඇවිල්ලා පදිංචි වෙලා බින්න බැස්සේ මේකා මේවට තියෙන ආදරේ ඉඳනේ හැබැයි ආදරය කරපු ahare tibbu ewwa athariya mehe ewwa hinda dan mehe ewwa tiyala saman giya geniyanna beri una ekakpa ehe ewwat na mehe ewwat na merena dawasata nikamma yanna ona me okkota mehema tama oy podi bandagena hidiyata merenna wage na kiyo appa පුතුම ලෝභ ජාතියන්නේ නාකිය සාමාන්‍ය තරුණ පහේ අය අත දිග ඇරලා වියදම් කෙරුවත් නාකියෝ ඉන්නව නේද නාකි වෙන්න වෙන්න නාකි වෙන්න පුතුම කුම්මෙහි කොමක් බලන් තියන්නේ අද මේ පින්කමට උනත් ඈතින් ඉඳගෙන බලාගෙන ඇතියෝ ඔව් ඈතින් ඉඳගෙන බලාගෙන නායක හඳුරු වසර ගණනාවක් මේ ගම් නියම් ගම්වල අහිංසක දරුපැටවුන්ට අධ්‍යාපනය ලබා දෙමින් ආධ්‍යාත්මයේ පිහිටවලා දුකේදී සැපේදී ළඟින් හිටපු ඈ ගමේ පන්සල අපේ පන්සල අපේ කමරැක්කා අපේ දාහනේදී අපේ මරණේදී අපේ ළඟ හිටියා අපේ ගම්වල අපේ දරුවන් සසුන් ගත කරවා නිවන් පුරවැද නිවිසනහෙන මාවතේ යවුවා නායක හඳුරු ගිහියෝ හැටියටත් පැවිද්දෝ හැටියටත් ප්‍රදේශවාසී අය නිර්වාණගාමී කරන්න වීරිය කළා ඒ වීරිය ධර්මතාවයේ මත හොඳ පරපුරක් නිර්මාණය කරලා ඉන්නවා මේ අතරේ ලෝතුරා බුදුහාමුදුරුවන්ටත් බැරි වුණා ලෝ සතුන් සියලු දෙනාම නිවන් දක්වන්න ලෝ සතුන් සියලු දෙනාම ආධ්‍යාත්මයේ පිහිටවන්න ඒක තමයි ස්වභාවයේ ලෝකේ නමුදු උන්වහන්සේගේ උත්තම බුද්ධ රාජ්‍යයේ බලෙන් කෝටි ගාණක් ජනේ ජනයා සතර ආපා දුකින් මුදවා සදාතනික සනසීම උදා කළා. ඒ වගේම ඒ බුදු මග යමින් ගරුතර සීල සෝබණ අපේ නායක හාමුදුරු උන්වහන්සේගේ ජීවන ගමන් මගේ ගිහි පැවිදි බොහෝ දෙනාට ආදර්ශ සම්පන්න මග පෙන්වීම කරහා පොසත් බොසත් මිනිස්සු බොහෝ පිරිසක් නිර්මාණය කළා අපවත් වුණා. කෘතගුණ සැලකීම පින්නතුනි ජීවත් වෙලා ඉඳියදීත් මරණින් මතුත් අපි සිද්ධ කරන්නට ඕන. ඒ වගේම අනුගමනය කළ යුතු උත්තම ගති ලක්ෂණ තියෙන ඒවා අත් නොහැර ඒ නමින් අනුගමනය කරන්න අපි වීරිය කරන්න ඕන. ඒ නිසයි මේ සද්ධර්ම අවබෝධය ලබමින් කෘතගුණ සලකමින් අපි මේ ගමන යන්නේ. අපි ලෝභකමින් තණ්හාවෙන් තෘෂ්ණාවෙන් අල්ලාගෙන හිටියාට මේවා හැරදමා යා යුතුනේ නේද ඇත්තටම තේරෙනවද මේවා දාලා යන්න ඕන කියලා හ්ම් තේරෙනවා නම් අයි මේ මැරෙන්න හදන්නේ ඈ අපිට තියෙන ඉඩම ඇති අනුන්ගේ වයි අපිට නියර මාරු කරනවානේ බලන්න මේ කන්නේ හානකොටම නියරත් එක්ක හැව බැඳා මෙහා පැත්තේ ඇල්ලු රහිනකොට අඟල් 6ක් රහිනවා බඳිනකොට කාලක් බඳි ඔව් මඩ ගානවා පුතා බඳිනකොට එහා පැත්තට වැඩියෙන් දැම්මා මෙහා පැත්තට රැහැලා ගත්තා බලන්නකො ඉමනියර තිබ්බ එක දැන් වංගු කොච්චරද කියලා වෙලෙ
අරක වතුර හලවනකොට මේක වක්කඩ කඩා ගන්නවා. අරකට එන ගැහුණත් කමන්න. යායේ කෙරෝලේ උන් පැල් යනවා මැදේ උන් යන්නේ. කෙරෝලේ කාගේ මුවාවෙන් මේක අරගෙනවා. මහා පව් දුෂ්ටම දුෂ්ට මේකලා දැකලාද තියෙන්නේ මරණ බව. ඈ මරණ බව දැකලා නැහැ. ඔබ නිකන් මරණ බව දන්නවාද කියලා අහනකොට හ්ම් කිව්වට පුතුම තණ්හාවකින් බලන් මේ කුණු වෙලා යන ලෝකේ අල්ලාගෙන බදාගෙන ඊර්ෂ්‍යාවෙන් තණ්හාවෙන් වෛරයෙන් ක්‍රෝධයෙන් මදමාන ගති ඇතිව ජීවත් වෙන්නේ. බෞද්ධ කිව්වට සුද්ධ බෞද්ධයෝ ඉන්නවද? බෞද්ධ කිව්වට සුද්ධ බෞද්ධයෝ නැහැ. මේ මෙතන ඉන්නේ නිකන් ආටෝපිත සාටෝපිත රංගපාන බෞද්ධනේ නේද? රංගපාන බෞද්ධ. ඔයාලා ගෙවල් වල ඉන්නවද පුතා? අවුරුදු 16 17 18 19 20 25 30 මේ වයස් කාණ්ඩ වල අය සතර පොයට සිල් ගන්න අය ඈ ලුණු වටුන අය ඉන්නවද? මේ මං කියපු වයස් කාණ්ඩේ උසිල් ගන්න නැහැ. 40න් උඩ ඇති 60න් උඩ ගොඩක් ඇති පෙන්ෂන් ගිහිල්ලා පෙන්ෂන් ගිහිල්ලා නාකිම නා ඇස් පේන්නෙත් නැහැ, කන් ඇහෙන්නෙත් නැහැ, ඉඳ ගන්නවත් බැ, හිට ගන්නවත් බැ, දන නමන්නවත් බැ, ඇවිදින්නවත් බැ. ඈ මම දා සිල් ගත්තත් එකයි නැතත් එකයි මරණය අදහාගෙන බුදියන්ඩයි ඕනේ. ඈ ජීවිත ගමනේ කරන්න පුළුවන් හයිය තිබිච්ච කාලේ කරපු දේවල් දිහා මෙහෙම චිත්‍රපටියක් වාගේ බල බලා බුදියන්ඩ නෙතියන්නේ. ඈ චිත්‍රපටියේ තියෙන දර්ශනානුව තමයි අපායට යනවාද නිවනට යනවාද කියලා තීරණය වෙන්නේ. දැන් ඔහොම ඇස් දෙක පියාගෙන කල්පනා කරනකොට දැන් මට මගේ අවුරුදු 3 ඉඳලා මෙහෙට පේනවනේ. අවුරුදු 50ක් පේනවා මට. ඒ අවුරුදු 50ම මං ආපු ගමන මට පේනවා. කරපු හොඳ සහ නරක. මේ හැම කෙනෙකුටම එහෙම තමයි. පේනවා මරණ මංචකයේදී පැහැදිලිව පේන්න ගන්නවා. එතකොට මේ ඉන්ද්‍රියන් ටික බාහිර ලෝකයට සම්බන්ධ වෙන්නේ නැහැ නේ. ඉන්ද්‍රියෝ මැරෙනවා නේ ඉස්සල්ලාම. ඉන්ද්‍රිය මැරලා යටිහිත විතරක් වැඩ කරනවා මරණය අන්තිම මොහොතේ. ඒ වෙලාවට පුතා යටිහිතට පේන්නේ අතීතයේ පමණයි. අනාගතයයි වර්තමානයයි දෙක වැහිලා යනවා. අතීතය පෙන්නන දර්ශන මිනිහාව කම්පණයට පත් කෙරුවොත් පුතා බියපත් කළොත් කලකිරීමට පත් කළොත් ඒ මිනිහා අපායට යන්නේ. එහෙනම් ප්‍රීතියෙන් මැරෙන්න නම් ප්‍රීතිමත් දර්ශන තියෙන්න ඕන. ලස්සන ඒවා තියෙන්න ඕන. අපි ලෝකේ කරපු ආනේ උත්තරීතර භාවයේ සුරක්ෂිත කරන්න මග කියන්නේ මේ සද්ධර්මය. ඒ නිසා එකතු කරන්න ඕන ධර්මය පුතා. එකතු කරන්න ඕනේ ධර්මය. මේ භෞතික ලෝකේ දිราපත්යන් වෙලා යන කුණු ජරාවට තණ්හාවෙන් එව්වා එකතු කර කර එව්වා එකතු කර කර මැරිලා යන්න නැතුව. මං දන්න අපේ හාමුදුරු කෙනෙක් මත් හිටියා කෑවෙත් නැ. හොඳ සිවුරක් පෙරෙව්වේ නැහැ කියන්නකො මේ නිකන් දෙන. ජරා වාස වෙච්ච එකක්ම පොරවාගෙන ඉන්නේ වඳින්න දන ගහනකොට වස්ස ගඳ ඒකේ. ඔව් වන්දනා කරන එකට කලකිරීමක් ඇති වෙන්නේ. ඒ තරම් ගඳස්සාර. බෙහෙත් ගත්තේ නැහැ. හම්බෙච්ච පඩියේ එහෙම්මම කුට්ටිය පිටින්ම පොතට. පොතේ දාලා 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 1 කෝටි ගාණක් පොතේ තියලා මැරලා ගියා. දම් වැළඳුවෙත් නැහැ, ඇඳ පෙරෙව්වෙත් නැහැ, බේතේත් ගත්තෙත් නැහැ. අර සල්ලි දිහා බල බලා බල බලා බල බලා මැරිලා ගියා. ගෝලයා 7 දවසේ දානෙ දීලා ගිහිල්ලා මරණ සහතිකේ දීලා කාර් එකක් ගත්තා. බලන් අත කඹුරා පියයි යැ ඈ මහන කොමේ ඉඳලත් මහන කොමේ ඉඳලත් බණ දහම් ඉගෙනගෙනත් මෙච්චර තෘෂ්ණාව
Bana dahama pelunata wedakne. Bana dahama ahunata wedakne. Bana dahama kiyawa uwata wedakne. Bana dahama hite tiyagena hitiyata wedanne puta. Mokadda wenno? Sunata dharete charata dammu. E anuwa hasirenna ona. E anuwa kriya karanna ona. Kriya kale naththam puta dharmayen prayojana ganna ba. Ape danuma kriyawata nanguwoth ne. Asanna tiyen naththam wadanne ne sampath tibbata wadanne puta. Kumburath tiyena. Handath dannawa. Eh ekolla wapurannath dannawa. E okkoma danna miniha ewwa tika tiyagena budiyawwa. Asanna hambenada puta? Asanna ne. Arawa tika pawichchi karala kriyawata namwala goyipala sakasala wapurala raka balagena poshane kalot tamai. Eken asanna labenne. Etakota tama loke sanasanna sarasanna tamange jeevithaye surakshita karanda dan denna pin karanna bhagya posatkama watinakama apita labenne. Ehinda saddharmayat puta prayojaneeta ganna ekak misak wedehi yodawana ekak misak tiyagena budiyena ekakwat pote liyela saba tiyena ekakwat hite tiyagena inna ekakwat nemei. E nisa tunuruwange ananta ගුණධර්මයන් පිළිබඳ අවබෝධ කරගෙන ජීවිතය නිර්මාණය කරන්න ලොව තියෙන එකම පූජනීය වස්තුව සද්ධර්මයම පමණයි. තුබු තැනක සොර සතුරං අපි චූටි කාලේ ඉස්කෝලේ මුලින්ම චූටි පන්ති වලින් ඔය කවිනි පාඩම් කෙරෙව්වේ. ඒ වගේ තමයි නිර්වාණය උගන්වන්නේ. ආකල්පය. දැන් ඉස්කෝලවල එව්වනේ. දැන් ඉස්කෝලවල උගන්වන්නේ පිරිවෙන් වල උගන්වන්නේ රාජ්‍ය සේවකේ හොරා කන්න පුළුවන්. මංකොල්ල කන්න පුළුවන්. Kammeli komen lowarawatanna puluwan rajya sevakayek nirmanaya karanna tamai adhyapane tiyenne. E kale tibbe puta rajya sevayata giyat paujjalika sevayata giyat gruhiya gramiya swayam vruttiyaka yadunath nirmanashili satpurusa bosat minihek nirmanaya kirimata ne adhyapane pawichchi kerei. E kale adhyapane puta සහතික කඩදාසි කොළ සහතික එකක්වත් නැති සමහර විට 1 2 3 පන්තියට ගියපු සත්පුරුෂයෝ මේ ලෝකයේ ලස්සන ජීවිතය ගෙවන්න සමත් වෙච්ච උත්තමය වාසනාවන්ත මිනිස්සු දැන් වාගේ නෙමෙයි දැන් ලංකාවේ හොඳ රාජ්‍ය සේවයක් ඒ වගේම හොඳ දේශපාලනයක් හොඳ ආධ්‍යාත්මීය ආගමික පසුතලයක් තිබ්බා නම් රටවැසියෝ මේ වැටිලා ඉන්න අමාරුවේ වැටෙන්නේ නැහැ. මේ ග්‍රාමීය රජරට වැව්බැඳි පුරවලේ පුතා වර්තමාන ශ්‍රී ලංකාවේ අමාරුව අපිට දැනෙන්නේ නැහැ. අඩුවෙන් දැනෙන්නේ. හේතුව අපිට සම්පත් ඔක්කොම තියෙනවා. අර කුරුණෑගලින් එහාට ගියපුවාම උන් හිටිතන්නේ නැහැ මිනිස්සුන්ට. කොළඹ දිහා මිනිස්සුන්ට පුතා කර කියාගන්නම දෙයක් නැහැ. ඇයි ඒ මිනිස්සු දර කෝටු කෑල්ලේ ඉඳලා සල්ලි වලට ගන්න එපැයි. කරපින්චකොල දර කෝටු ටික වතුර ටික ඔක්කොම සල්ලි වල. අපට උල්පත් නේ.
Argon mari ya ulpat mambalagnya. Apa itu ulpat di? Bagi deh. Ini bagi monad kan? Me? Bulat tuh nih. Apa yang paling sering? Me wate di ini ya aku mau khanen uang me balan. Monad hingga apa? Kisi dia hingga nih. Rangkara limpah. Ya Allah Muhammad. Harmini sunda monad nih apa? Payment gan ya vidal aveti lati ini wa khanen mat temat aveti. Apa itu wartina kamu dayainnya? Apa itu tiennya hinda? Ratah tiennya prasna apa itu dayainnya? Apa itu prasna nanti hinda? Namu tuh putah, heta dawas seno kote. Apa itu monoa wedai kian nte be? Enisa abobode yuktab, dharma nu kulo jiwat nirmana keragato thari wartino. Mewa tiennya wa putah isi ratah itu madhi kila kian wanit, eh? Kodi kalau waktu itu bat badannya, orang isera deh itu madhi kian nih. Eh katawe atat dia no. Oluwe kaku mehadunat eh? Barra patal roge ya, enggak tuh leh di mulu. Dan saman malli miegiye, badai pelika waktu bilang. Eh? Saman malli ke, badai pelika aweh dilah, saman malli itu oluwe kaku mehadunat eh? Oluwe nemu kaku mah? Oluwe nemu lede, lede di be badai. Maranin samugane anda teke hetu, hebat kodi ganan tibbat, eko honda karan beri beno. Waktu asial lama biadang kala mahapara terjadi lama mahapara emaran ministu inno aputa, me ledero kehadi lama. Prasna olad mula dende beri, kodi ganan salli tibba ministu, pisso hati ede inno. Kodi ganan salli tibbe dang am mulleria, manusia rohale inno. Benas keran be, karma anu rupa muna denda beno, samangge jiwana cariya ava gewapu vidiyata, idiriye di muna denda beno, prasna walata abiyoga walata muna denda beno, hamba karana siyallama pinnatuni ganga diya avot gahagena yanawa, gindarak kavulunoth pichchila yanawa, horu avot horakan karagena yanawa, saturu avot vinasa karala danawa, rajjuruwanta hitunoth kopa avishta unoth rajjuruwa ewa rajasanta karala danawa. Ya puluhan nih orangnya kakaran, pahu kita wasol ya alat mata kain megan niangang malah hematannya mah, mar tu masih tunggu ini dah candai sih nakila karya aldala patang aragan kolapata nilpata kahpata ratupata pata pata karya aldam man, karya aldala singa saya yakin lesti bela, mah loko itu kodi kana kwiatang keruah rata vesio. Biar dengar lah, candet leh, tiwegan enak kotam, jangan aja pertama kopa wisata una. Rajuru kopa wisata belagi, wa kanda vale vale na tuh itu kan aja candet. Nenek candet nene. Oh, koma aku lagi neringgu apa tuh? Oh, koma aku lagi neringgu aja lah. Rajuru ane itu juga mana vale keruwa. Kopa wisata juga mana kan naonai ka. Rajuru kopa wisnu vetiga ma, rajuru anta asa vetu vetiga ma, sugat malik gani unat tarai yai. Ayo, o kamage kila tiagan puluan, o kamage kila tiagan dambin na. Rajuru liagan tiene wa o kom gano, eka rajuru anta tiene aiti, bupati ne, eka bale pitu, ata ne me, mana witi hase indala. Enda pipino tu ne, me monoma mage kila tiagan hitiat ne, esial nama, neti bela yan nata puluang kamatieno, habai neti karanda beri ekama waktu, rajuru wauta, kocar wuda pen nat ganda kian roko mangga watieno buddi, bela kapala wisik kaya ki buddi ya ganda be, merana bela habit mata puluang kamatieno, mage buddi ya tawat sambar tane kara gena ilang bawe tean. Mau marana minihata maitriya kalot senehayen mage buddhiya tawat vardhane karagena punnya shaktiya wada vardhane karagena hitiyatat wada lassana lokayakata mata pravesha vime bhagye tiyena ehinda minihakuge nathi karanna beri ekama de putha saddharma jnane pamana
ඒ උත්තරීතර ඥාන අවබෝධය ළඟා කරගෙන මෙලොව පරලොව දෙකෙහි සැප කෙලවර උතුම් නිවනින් සැනසීම සොයා යන ගමනේ අපට පිහිට වෙච්චේ සීල සෝබන අපේ නායක හාමුදුරුවන් වහන්සේද උතුම් නිවනින් සැනසීම ලබන්නට මේ පින් කුසල් දහම් හේතු වාසනා වේවා වෙත්වා වෙම්වාය කියන හැඟීමෙන් සාදු කියලා බණහන්න ලෑස්ති වෙන්න. පින්නතුනි මම මාතෘකා කරන්නට යෙදුනේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ කර්මය ජය ගැනීමේ මඟ. කර්මේ දිනන්න බැරි කන්නේ. කර්මය දිනන්න බෑ කිව්වට බුදුහාමුදුරුවෝ කියනවා කර්මය දිනු හැක් කියලා. උත්සාවන්තානං ජනානං කිම සාදියා උත්සාවන්ත වන්ත මිනිසුන්ට මොනවද කරන්න බෑ? උත්සාහවන්ත මිනිසුන්ට කරන්න පුළුවන් බෝධේ කර්මයක් දිනන්න පුළුවන්. ඒ හින්දා බුදුහාමුදුරුවෝ අනුදැන වදාලා අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි ගති සම්පatti ප්‍රතිබාලහානි න විපච්ඡන්ති අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි උපදි සම්පatti ප්‍රතිබාලහානි න විපච්ඡන්ති අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි කාල සම්පatti ප්‍රතිබාලහානි න විපච්ඡන්ති අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි පයෝග සම්පatti ප්‍රතිබාලහානි න විපච්ඡන්ති න විපච්ඡන්ති විපත්ති සිද්ධ වෙන්න මොකක් හින්දාද? ඈ මොකක් හින්දාද විපත්ති සිද්ධ වෙන්නේ නැත්තේ? මොකක් හින්දාද? දෙයියෝ බල එහෙමද? ඈ දෙයියෝ බලයි නම් යායල්ලා බුදියා අපි අවුගේවල් වල හෙට උදේ වෙනකොට දෙයියෝ බලයිද බලන්න? ඈ දෙයියනේ රාත්‍රී ඇවිල්ලා මුළු යායම ඔව් හාර මාසයක් ඔට්ටු වෙච්චි මුළු යායම එක නින්දට නැති කරන්න පුළුවන්. එහෙනම් ලෝකේ අද්භූත ලෝකයට බාර දීලා තමන්ගේ විමුක්තිය නැති කරගන්නේ නැතුව බුදුරජාණන් වහන්සේ අනුදැන වදාරනවා ලස්සන බණපදයක්. ඒක තමයි ඔය අන්තිම පදේ තියෙන්නේ අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි පයෝග සම්පatti ප්‍රතිබාලහානි න විපච්ඡන්ති. ප්‍රයෝග පාවිච්චි කිරීමෙන් විපatti දුරුවේ. ප්‍රයෝග කියන්නේ ප්‍රයෝග කියලා කියන්නේ මොනවාද? උපක්‍රමශීලී බව. උපක්‍රම ඕනේ මේ ලෝකෙ දිනන්න. සම්බාධක නැති කරගන්න, ආරක්ෂාව සපය ගන්න, සුරක්ෂිත වෙන්න. එහෙම නැත්තම් බෑ. නිරෝගී මිනිහෙක් වෙන්න උපක්‍රම ඕන. මේ දවස්වල ඩෙංගු මර්ධනය කිරීම සඳහා ඔය කොළඹ පැත්තේ බස්නාහිර දකුණ වයඹ මේ පළාත්වල ඩෙංගු මර්ධන උපක්‍රම වැඩසටහන් යනවා. ඩෙංගු මාරයාගේ අත මුදවන්න නිශ්චිත බෙහෙතක් නැති හේයින් රෝගය වැළඳෙන එක නවත්වා ගැනීම සඳහා උපක්‍රම පාවිච්චි කිරීම තමයි ඒ මරණයෙන් රෝගයෙන් නිදහස් වෙන්න තියෙන එකම ඔසුව. ඒකට ධර්මඥානය ඕන, ශික්ෂණය ඕන, පිළිවෙල ඕන, පිළිවෙත ඕන. ඒක හදන්න මහන්සි ගන්න. නමුත් හැම අවුරුද්දේම හදන්න මහන්සි ගන්නවා. මහන්සි ගත්තාට ප්‍රතිපත්ති ගරුකව ඒ ධර්මතාවයන් ප්‍රගුණ කරමින් ඩෙංගු මාරයාව තුරන් කරන්නට 2023 වෙනකන් ශ්‍රී ලංකා සමාජයට බැරි වෙලා තියෙනවා. ආගම් තිබුණාට, දර්ශන තිබුණාට, නීති රීති තිබුණාට, මිනිස්සු හිටියාට, චක්‍රලේඛන තිබුණාට මිනිස්සුන්ගේ මානසිකත්වය දුර්වල තාක්කල් ඒව නවත්තන්නට බෑ. ඒ නිසා උපක්‍රමශීලීව සත්පුරුෂයෝ හැටියට ජීවිතේ ජය ගන්න මහන්සි ගන්න ඕන. එතකොට අපට විපාක දෙන්න තියෙනවා යයි පේන බොහෝ කර්ම පැත්තකට විසිකන්න පුළුවන්.
විපාක දෙන්න තියෙන කර්ම විපාකයන් නොදී පැත්තකට තල්ලු කරලා දාලා අපේ ගමන අපිට යන්න පුළුවන්. ඒකට මහන්සි වෙන්න ඕන. උපක්‍රමශීලීව මහන්සි වෙන්න ඕන. ලෙඩක් හැදිලා ඉවරලා ලෙඩේ කැක්කුම නවත්ත ගන්න කසිප්පු බොනෝ. ගොම් වාහෙලා නැද්ද ලුණු අටුවා? ඈ? එහෙම ගොම් වාහෙලා නැද්ද? ඉන්න. තාත්තා මැරිලා. පුතා කසිප්පු බොනා දුකලු පුතා. ඔව්. කෙල්ල වැඩවිය පැමිණිලා. තාත්තා කසිප්පු බොනවා. සතුටලු. ඔව්. කෙල්ල වැඩවිය පැමිණිලා. අම්මා ගම් හතටම කෙල්ල විකුණනවා. මේ ලුණු අටුව ආවෙත් ඉන්නවා පුතා වැඩිවිය පැමිණෙනකම් බලාගෙන ඉන්නේ ඒකිව විකුණන්න. මේ මේ අම්මලා කියලා ඉන්නව නේද මේ මෙතන? මේ කියලා පුතුම සල්ලි වලට තියෙන පෙරේතකමකට කෙල්ලව විකුණලා ගම් හතටම කියලා රැට ඇන්ලොප් ගණන් කරනවා කීයක් ඇවිල්ලාද? කෙල්ල වැඩිවිය පැමිණිච්ච එකේ විකිණීමේ ආදායම. මහා පෙරේතම පෙරේත සක්කිලි ගති තියෙන එවුන් ඉන්නවා අප්පා මේ මනුස්ස ලෝකේ. එවුන් තමයි රොඩියෝ පුතා. බුදුහාඳුරන්ගේ දර්ශනයට අනුව එවුන් රොඩියෝ. තමන්ගේ වැදූ දරුවන්ව නින්දාවට අපහාසයට අශීලාචාර භාවයට පත් කරලා අනිසි විදිහට ධනය ප්‍රාර්ථනා කරන යම් එකෙක් ඉන්නවා නම් ඒක වසලෙක් කියලා රොඩියෙක් කියලා බුදුහාඳුරෝ දේශනා කළානේ වසල සූත්‍රේ. වසල කර ධර්ම 33ක් තියෙනවා. රොඩියා වෙන විදි. උත්පත්තියෙන් රොඩියෝ නෑ. උත්පත්තියෙන් රොඩියෝ නෑ. උත්පත්තියෙන් කුලවත්තුත් නෑ. උත්පත්තියෙන් අහිංසක මානවයෙක් විතරයි ඉන්නේ. ඒ මානවයා ඊට පස්සේ කරන වැඩ අනුව කියන දේ අනුව හිතන දේ අනුව ඌ රොඩියාද නැද්ද කියලා තීරණය වෙන්නේ. එහෙම නැත්නම් උතුම් මිනිසෙක්ද නැද්ද කියන එක තීරණය වෙන්නේ. එහෙනම් අවබෝධය යන්න උපක්‍රමයි පාවිච්චි කරන්න. බුදුරජාණන් වහන්සේ පින්නතුනේ කර්මයේ ජය ගැනීම සඳහා දේශනා කොට වදාළ සම්පatti හතරක් තියෙනවා. ඒ සම්පatti හතර එකක් ගති සම්පත්තිය. අනිත් එක උපදි සම්පත්තිය. අනික කාල සම්පත්තිය අනික පයෝග සම්පත්තිය. ගති සම්පත්තිය කියලා කියන්න පින්නතුනි මොකක්ද? ගති කොහොමද ඔයාලගේ ගති? ඈ ඔයාලගේ ගතිය කොහොමද? උගේ ගතිය ඌ නාරි මැරුවා. උපංගේ ගතිය බලියරියක් නෑරේ. තියනනේ ඔබ කියම අපේ සමාජේ. ඒක ගතිය ගැන කියලා තියෙන්නේ ඔය. ඉස්සර අපේ අත්තල මුත්තල ඉගෙන ගත්තේ නැති කාලේ. ඒ අය කොච්චර දැනගෙන ඉඳලා තියෙනවද බලන්නකො මේ කාරණා පිළිබඳව. ඒක මැදි කරලා සමාජයේ දැනුවත් කරන්න ආදර්ශ පාඩ හදලා. උගේ ගතිය ඌ නාරි මැරුවා. උපංගේ ගතිය බලියරියක් නැරේ. මොකක්ද ඒ ගතිය? ගතිය කියලා කියන්නේ උත්පත්තිය ලැබීම සඳහා හේතු වෙච්චි කර්ම ශක්තිය. උත්පත්තිය ලබන්න හේතු වෙච්චි කර්ම ශක්තිය තමයි ගතිය. ඒක හැබැයි පහළ වෙන්නේ මැරෙන වෙලාවට. ගති සම්පත්තිය හෝ ගති විපත්ති පහළ වෙන්නේ මරණ මංචකේදී. ඒකට අවසාන සිතුවිල්ලට කියනවානේ චුතිසිත කියලා. චුතිසිත ගන්නේ අන්තිම චේතනාව. චේතනාහම් භික්කවේ කම්මං වදාමි. චේතනාව තමයි කර්මය කියන්නේ. අවසානම අන්තිමම තප්පරයට උපදින චේතනාව ගන්නවා හිත. හිත අරගෙන ගතට දෙන්න හදනවා වැඩ කරන්න. ලෝකෙට පේන්න වැඩ කරන්නේ ගතයි වචනයයිනේ.
නේද ලෝකෙට පේන්නේ ඒ දෙකනේ හිත පේන්නේ නැහැනේ දැන් මේ මෙතන ඉන්න මෙවුන්දලා හිතනේවා මට පේනවද ඈ අට පහ කෙව්වා ඒ හිටියට පොත් පිටින් ලියනවා පුතා මේ බණ අහන ගමන් හිතනවා ඈ අවුවි දාලා ආපුවා ඈ හේනේ කුඹුරේ වත්තේ පිටියේ වැඩපොළ ඔව්වා මෙව්වා ඔක්කොම ඉස්කෝලේ ගියපු ළමයි වැඩට ගියපු ළමයි මිනිහා ගියපු ගමන් ගෑණි ගියපු ගමන් ඈ අසල්වැසියෝ ගැන ඈ එළිය දාලා ආපු බඩු පිළිබඳව කබඩ් ඇතුලේ තියෙන බඩු පිළිබඳව කුස්සියේ තියෙන ඇව්වා පිළිබඳව තම්බලා තියලා ආපුවා පිළිබඳව දවල්ට තම්බන්න තියෙන ඇව්වා පිළිබඳව නාන අප්‍රකාර කම්පියුටරේ වාගේ පුතා දුවනවා දුවනවා ඉවරයක් නැහැ පුතාව ඉවරයක් නැති දිවිමත් දුවනවා හිත හැබැයි පේනවත් පේන්නේ නැහැ පුතා තමන්ට විතරමයි පේන්නේ තමන්ගේ හිත තමන්ට පේනවා අන් සතු හිතක් කාටවත් බලන්න බෑ ඒක පුළුවන් වෙන්නේ නික්ලේසි පරචිත්ත විජානන ඥානය තියෙන අනුන්ගේ හිත ගැන කියන්නට පුළුවන් අවබෝධයේ ශක්තිය තියෙන ඍෂිවරයන්ට රහතුන් වහන්සේලාට බුදුවරයින් වහන්සේලාට පමණයි අනිත් අයට කියන්න බෑ හැබැයි පුතා ඒ වුණාට හිත බලවත් ඒ බලවත් හිත ගන්න චේතනාව වචනයටයි ගතටයි දෙන්න හැදුවට මරණ මංචකයේදී පුතා ගත වැඩ කරන්නෙත් නෑ මැරිලා වචනේ වැඩ කරන්නත් බෑ ගත මැරිලා හින්දා එතකොට හිතට තියා ගන්න වෙනවා හිතට තියා ගත්තට ගත මැරිලා හින්දා හිතට ඉන්න බෑ මැරිච්ච ගතත් එක්ක සම්බන්ධ වෙලා හිතට ඉන්න බෑ ඉන්න බැරි හින්දා හිත චුත වෙනවා හිත අයින් වෙනවා ඒ හිත අර කර්ම ශක්තිය අරන් අයින් වෙලා ගිහිල්ලා වෙන තැනක උත්පත්තිය ලබනවා උපත ලබන තැනකට ගැළපෙන අවස්ථාව බලාගෙන ඉඳලා එතන හිත ගිහිල්ලා පදිංචි වෙනවා ගැප් ගන්නවා කාගේ හරි ඒ ගැප් ගන්න තැනට හිත ගිහිල්ලා පදිංචි වෙනවා පදිංචි වෙලා වෙනමම රූපයක් හදාගෙන හිත එනවා අන්න ඒ යන හිත මරණ මංචකයේදී ඉතා පිරිසිදු පාරිසුද්ධ වටිනා ගුණාත්මක චේතනාවකින්ම අන්තිම සිතුවිල්ල මත නිරුද්ධ වෙලා ගියොත් ආගේ අවසාන චේතනාවට අනුව තමා පුතා ගතිය සම්පත්තියක් වෙන්නේ ඒක සම්පත්තියක් කරගෙන මැරෙන්න නම් මොකද කරන්නේ පින්නතුන් දැන් අපි ඔක්කොම සසර මැරෙන වෙලාවේ පෙර භවයේ මැරෙන වෙලාවේ පහළ වෙච්ච සිතුවිල්ල හොඳයිනේ නේද සිතුවිල්ල හොඳින් දා මුගේ නෑයෝ වෙන්න නැතුව ඈ මේ ඉන්නේ පන්සලේ ඉඳලා බණ ඇහෙනවා මිසක් අහනවා නෙමෙයි බල්ලා හිතනවා නෑ නෑ ඌට ගානක්වත් නෑ ඇහෙනවා විතරයි පුතා මේ සද්දේ ඇහෙනවා විතරයි ඌට ඒවා පිළිබඳව ආපහු විමර්ශනය කර කර දැක බලාගෙන අතීතේ වර්තමානයේ අනාගතයේ සංසන්දනය කරමින් නිදොස් ලෝකයක් නිර්මාණය කරන්නට මූට ඥාන ශක්තියක් නැහැ. බල්ලෙක් වුණොත් වසර දහස් ගානකට භවගාමී ජීවිතේ කවදාක්වත් පුතා මිනිහෙක් වෙන්න අය බෑ. බල්ලා වුණාට පස්සේ කරන්නේම පව් මිසක් ඕකාගෙන් පිම් වෙන්නේ නැහැ. තිරිසංගත ලෝකයට වැටුනහම තියෙන කර්මය ඒකමයි. ඒකනේ මේ තිරිසනෙක් නොවි ඉඳ වැඩ කරන්න කියලා මනුස්ස ලෝකයට නිතරම කියන්නේ. අවසාන චේතනාවට අනුව පෙර භවයේ ඔබ ඔක්කොම දෙනා පින් කරලා මනුලොව ඉපදිලානේ දැන්. නේද? මනුලොව ඉපදිලා. ඒක ලොකු ආසනාවක්. එහෙනම් හාමුදුරුවනේ මනුලොව ඉපදිලා නම් ගතිය අපේ හොඳයි නා. ගති සම්පත්තිය හොඳයි නා. ඒ ගැන කියන්න එපා ඊළඟට කියන්නේ.